සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා අපේ Madoo Sweet Home YouTube channel එකට. ඔන්න ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා මේ කිරිය වගේ මේ වගේ උඩින් හොඳට පිංගිලා පැල්ලා එන විදිහට රසම රසට අඩ හදන්නේ කොහොමද කියලා. ඉතින් මේ අඩ හරිම රසයි, හරිම සොෆ්ට්. ඉතින් ඒ වගේම මම මේක අඩ හදන්න කියලා දෙන ඇත්තටම වෙනස්ම විදිහකට ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හදලා බලලා විතරයට දෙන්න. ඉතින් රස බලන්න පුළුවන්. ඉතින් ඔයා තාමත් අපේ channel එකට එකතු වෙන්නේ නැති කෙනා දැන්ම පල්ලෙහාට තියෙන subscribe button එක අපිට එකතු වෙන්න. ඉතින් ඒ වගේම අපේ Madoo Sweet Home blog site එකට ගියොත් ඔයාලට පුළුවන් අපි ලියපු recipe තියෙනවා ඒව කියවන්න. ඉතින් අපි බලමු අපිට මේකට මොනවද ඕන වෙන්නේ කියලා. ඉතින් මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 250යි, සීනි ග්‍රෑම් 200යි, බටර් හෝ මාගරින් ග්‍රෑම් 35යි, වගේම බිත්තරයක්, උකු පොල් කිරි කියන්නේ මිටි කිරි මිලිලීටර් 200ක් අරන් තියෙනවා, ඉස් තේ හිඳි භාගයයි, ලුණු තේ හිඳි භාගයක්, ආප්ප සෝඩා තේ හිඳි භාගයක් මම අරන් තියෙනවා. මම මුලින්ම සීනි ටික මේකට භාජනයට දාගන්නවා. ඒකටම අපේ බටර් ටික මම එකතු කරගන්නවා. දැන් මම මේකට බිත්තර එකතු කරගන්නවා. ඊපස්සේ මේ ටික හොඳට කවරම් කරගන්න ඕන. ඊළඟට මම මේකට පොල් කිරි ටිකක් මේකට එකතු කරගන්නවා. ඔක්කොම පොල් ටික මම මේකට එකපාර දාන්නේ නැහැ. කරගෙන අපේ සීනි ටික ටිකක් දාගෙන අපි හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මම මේකට ටිකෙන් ටික අපේ පාන් පිටි ටික එකතු කරගන්නවා. මම මේ පාලම් කරගන්න ගමන් තව කිරි ටිකක් එකතු කරගන්නවා. ඉතින් අපි ඔක්කොම කිරි ටික එකපාර දාගත්තොත් සමහරක් විට අපිට කිරි වැඩි වෙන්න පුළුවන්. එහෙම වුණොත් මිට තියාරු වැඩි වෙනවා. මම මේකට උතුරු පොල් කිරි ටිකක් මේකට දාගන්නවා. මේ අතරේ මම අපේ
සෝඩා ටිකයි මේ විදිහට එකතු කරගන්න. මෙන්න මේ වගේ මේ පදමනකන් මේක හොඳට අනා ගන්න ඕන. ඊට වඩා ඔයාලා වැඩිපුර කිරි එකතු කරන්න එපා. ඉතින් මේ විදිහට අපි මේක හදාගත්තට පස්සේ අපි මේක හොඳින් හොඳ පියනකින් වහලා මේක හොඳින් වහලා අපි මේක රැයක් පිපෙන්න තියන්න ඕන. එතන අඩු තරම පැය 6ක්වත් අපි මේක හොඳින් පිපෙන්න තියන්න ඕන. ඉතින් මාත් මේක හදන්නේ නෑ. ඔබ මේක හිතුව දෙයට කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ මිශ්‍රණය දැන් හොඳට පිපිලා තියෙන්නේ. වලට පේනදී මේක දුබුල් දාලා තියෙනවා. ඒ වගේම මේ විදිහට පිරෙන්නේ. මේක හොඳට පිපිලා නිසා තමයි මේක හොඳට කවලම් කරගන්න ඕන. ඒ වගේ පේනදී මේක හරියම ඝනයි. ඒක නිසා පියයි කිරි ටිකක් දාලා අර කණි ඊයේ දවසේ රෑ තිබ්බ පදමක් මේක හරි හදා ගන්න ඕන. ඔයාලට පේනවා ඇති අපේ දර්ශනේ පදම හරි. ඉතින් දැන් තියෙන්නේ අපිට මේක හදාගන්න. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ මේක වෙනස් විදිහට හදන හැටි. අපරම කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ ගිනි කබලක් හදාගන්න. ඉතින් අද විශේෂත්වය තමයි ඉස්සරහට ආපාදක විදිහට තමයි අද මම මේක ඔයාලට හදන්න කියලා දෙන්නේ. ඉතින් මම තාච්චියට ටිකක් ගාලා අර ආපාදකට මේක ගාලා දෙන්නේ. මම තාච්චිය විසින් ගිනි කඹල අනිවාර්යෙන් තියෙනවා. එහෙම නැත්නම් අපි අර ආදීකේ උඩ පෙරෙන්නේ ලස්සනට. ඉතින් මේ විදිහට හොඳට උඩ ගින්දර තියෙන්න ඕන. ඒ වුණාට ඔයාලට පෙනී යට මම මෙතන යාන්තම් තමයි ගිනි අඟුරු දාලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ විදිහට හදන්න යටින් ගින්දර වැඩි කරගත්තොත් යට හරිය කර වෙනවා. ඒකට උඩ හරියට එන්නේ නැහැ. නමුත් යට මේ විදිහට යාන්තම් ගිනි අඟුරු කියලා උඩ මේ විදිහට හොඳට ගින්දරපත් වෙනවා කියන්නේ මේක හොඳට එනවා. ඔයාලට පේනවා ඇති. මේ වගේ අන්තිම එක බලමු හදාගත්තට කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අදහස් අපි
අඩ තමයි. ඉතින් මම මෙතන අද අඩ 10ක් හදාගත්තා මේ ප්‍රමාණයෙන්. කියන්නේ මගේ ආපතාච්චි අඩ 10ක් හදාගත්තා. ඉතින් මේක ඇත්තටම හරිම සොෆ්ට්. ඔයාලට පේන්න ඇති. අඩේ කර වෙලා නැහැ. ඉතින් ඇත්තටම මේ තියෙන්නේ මම අර කිව්වා වගේ පරිස්සමට පැටින් අඟුරු යාන්තම් දාගෙන මේ තියෙන මම අර කිව්වා වගේ අන්තිමේට හදාගත්ත ඉතින් ඔයාලට පේන්න ඇති. අනිවාර්යෙන්ම තෙල් තාච්චියේ අනිත් තෙල් ටිකක් ගා ගන්න. එතකොට තමයි මේ විදිහට හොඳට සීනිඳු කොට තියෙනවා. මේ වගේ මේක හරියම කේක් වගේ සොෆ්ට් එකකට තියෙනවා. ඔයාලට පේන්න ඇති. මැද උනත් හරියම සොෆ්ට් එකට කේක් වගේ තියෙන කඩේ තියෙන අඩ එක ඇත්තටම මේ වගේ හරියම සොෆ්ට් එකට තියෙනවා. ඉතින් ඔයාලත් මේක අනිවාර්යෙන්ම හදලා බලන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේක අර මේ විදිහ නැතුව සාමාන්‍යයෙන් සමහර කට්ටිය ආසයිනේ බේක් කරලා කන්න. අවනිකට දාලා ඉතින් ඔයාලට පුළුවන් මේක සෙල්සියස් අංශ 180 විනාඩි 20ක් විතර අවන් එකේ බේක් කරලා ගත්තාම හරියි. ඉතින් මේක කප් කේක් ට්‍රේ එකකට දාලා හරි විදිහටම ඔයාලට පුළුවන් මේක බේක් කරලා ගන්න. ඉතින් ඔයාලා හදලා බලන්න රස කොහොමද කියලා අපිට කියන්න. ඉතින් ඒ වගේම මම මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න වටිනවා කියලා හිතෙනවා නම් අනිත් අයත් එක්ක බෙදා ගන්න. මේක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා කමෙන්ට් එකක් පහින් දාගෙන යන්න මතක කරන්න එපා. ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම පල්ලෙහාත් තියෙන subscribe button එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි ආයෙත් මේ වගේ රස කෑමකින් හම්බෙමු. ඔයාලට සුබම සුබ දවසක්.